පියෝඩේල් දැන් මිල අඩු කළා. මොකද ඔබතුම පොයින්ට් ඔෆ් ඕඩරේ? ගරු නියෝජක කතානායකතුම ඔබතුමා මුලසන දරන මේ සභාව තමයි මුදල් පිළිබඳව වග කියේ උත්තේ. පාර්ලිමේන්තුවේ දැන් පක්ෂ නායකතුමා පෞගිය ආණ්ඩුව කාලේ සිද්ධ වෙච්ච පොහොර වංචාව පිළිබඳව කියනවා. ඒතකොට අපි නියෝජනය අපේ වරප්‍රසාද අයිතියක් මේක. ඒ වියදම් පිළිබඳව සහ ඒ හොරකම් පිළිබඳව නිශ්චිත උත්තරයක් දෙන්නේ නැහැ. දෙන්න බෑ. ඒ හොර කල්ලියම ඉන්නේ. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා නියෝජනය කරන මේ ආණ්ඩුවේ නියෝජනය කරන්න මෙහෙන් පැනලා ගිහිල්ලා හිටපු කවුරු හරි අපි කොහොමද මේ හොරුන්ට උත්තර දෙන්න බෑ? හොරකොඩේ ඉන්නේ. ඒ ඉන්ටෙලිකාරි නැගලා මේ හොරුන් අල්ලනවා, මේකට වග කියනවා, මේක එලිදක්වනවා හරි කියන්න පුළුවන් කොන්දක් තියෙන කෙනෙක් කියන. මොකද අපිට විපක්ෂයේ ඉඳගෙන කෑ ගහන විතරයි. ඒවා මහා ජනතාවට අයිති මුදල් කරු නියෝජක කතානායකතුමා ඔබතුමාත් ඔය කියන්න ඕනේ මුලසුන දරන මේ සභාව මේ බදු කියන ජනතාවගේ මුදල් වංචා වෙලා තියෙනවා නම් පොහොර නැව් ගෙනල්ලා හරි වෙන හරි ගෙනල්ලා ඒවා ඉදි කරනවා කියන ප්‍රකාශය කරන ඔබතුමා හරි. මේක දමොත් ආණ්ඩුවෙන් හරි උත්තරයක් ලැබෙන්නේ නැහැ. මොකද මේ සිද්ධිය වෙච්ච කාලේ අලුත් ඇමතිවරු කිව්වා මේක ගැන හොයලා බලලා වැරදි කරන්නට දඩුවම් දෙනවා කියලා. දැන් ඇත්ත වශයෙන්ම මේ අසුචි පෝර කියන එක බිලියන 2500 මිලියන් සර්. හරි. බිලියන 2500ක් පෝරත් නැහැ, සල්ලිත් නැහැ, වැරදිකාරයෙකුත් නැහැ. හරි. බොහොම ස්තුතියි කරුවා මිතුමා. ඒකට අපි කියන්නේ එතකොට මේක සම්බන්ධයෙන් ඔඩිට් වාර්තා ප්‍රබාධකරනවා යම් යම් පුද්ගලයන් බේර ගන්න. හරි, බොහොම ස්තුතියි ඔබතුමාට. දැන් පොයින්ට් බෝඩ ඔබතුමා බොහොම ස්තුතියි කියලා බෑ ආණ්ඩුවේ උත්තරයක් දෙන්න. නෑ ගරු මන්ත්‍රීතුමා, දැන් අදාළ ඇමතිතුමා මේ සභාවේ නෑ. ඔබතුමා මේකට බොහොම ස්තුතියි කියනවා. නෑ නැතුව ඉතින් චෝදනාවක් කරොත් බොහොම ස්තුතියි කියනවා. බොහොම ස්තුතියි. ඒ කියන්නේ ඔබතුමා ඒ වචනේ ලස්සන නැද්ද? ඔබතුමා බොහොම ස්තුතියි. හොරකම පෙන්ලා දුන්නා ඔබතුමා බොහොම ස්තුති කියන්න එපා. මේ ඔබතුමාගේ දිස්ත්‍රික්කේ හොරකමට මම කියන්නේ ඒක නෙමෙයි. නෑ නෑ ඔබතුමාගේ දිස්ත්‍රික්කේ බොහොම ස්තුති වේ හොරකමට මේ ප්‍රශ්නේ ඉදිරිපත් කරා තමයි මහින්දානන්ද ඔබතුමා කිව්වේ. හරි බොහොම ස්තුති. ඉතින් එතකොට කවුද මේකට වග් කියන්නේ? ඒකට ස්තුති කියන ගමන. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.